සුබ දවසක් අදත් මාස්ටර් එකේ එකතුණු හැමෝටම සමහරට දැනටමත් මෙන්න මේ පෝස්ට් එක දකින්න නැති මම මේක මාස්ටර් Facebook page එකේ වගේම YouTube community tab එකේ පෝස්ට් කරා. මේ පෝස්ට් එක දැකපු ගොඩක් අය මගෙන් අහුවා කොහොමද මේ විදිහට Facebook care react එක අපිට ඕනි විදිහට කස්ටමයිස් කරගන්න කියලා. ඇත්තටම මම මේක වීඩියෝ එකක් කරන්න හිතාගෙන හදපු පෝස්ට් එකක් නෙමෙයි. ඒත් ගොඩක් අය මේ විදිහට ඩිසයින් කරගන්නේ කොහොමද කියලා අහපු නිසා මං හිතුවා අද මේ වීඩියෝ එකෙන් Facebook care react එක අපිට ඕනි විදිහට කස්ටමයිස් කරන්නේ කොහොමද කියලා දෙන්න. ඔයා තාමත් මාස්ටර් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. එතකොට ඔයාලට මේ වගේ videos දිගටම බලන්න පුළුවන්. එහෙනම් අපි අද වීඩියෝ එක පටන් ගමු. thumbnail එකේ මම react 3ක් design කරලා දාලා තිබුණා. මේ වීඩියෝ එකේදී මම මේ react 3ම design කරන්න හැටි කියා දෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි react 3ම design කරන්නේ එකම විදියට. ඒක නිසා මම මේ react 3ෙන් එකක් තෝරගෙන edit කරලා පෙන්නන්න. මම දැන් එක react එකක් Photoshop වලින් open කරගන්නවා. මේ විදිහට care react එක දැක්ක ගමන් ඔයාලට හිතෙයි මේකේ heart එක erase කරගත්තා නම් හරි කියලා. ඒත් මේකේ heart එක erase කරගන්න ගියොත් මේ design එක හරියටම කරගන්න අමාරුයි. ඒකට හේතුව තමයි මේ face එකේ අපිට color levels කිහිපයක් බලා ගන්න පුළුවන්. එතකොට මේකේ heart එක අපි අයින් කරන්න ගියොත් ඒ හැම level එකකටම ගැලපෙන විදිහට මේ heart එක අපිට අයින් කරගන්න බෑ. එහෙනම් අපි දැන් බලමු කොහොමද මම මේක edit කරගන්න යන්නේ කියලා. මුලින්ම මම rule එකේ මේ විදිහට guideline දෙකක් දාගන්නවා. මේ විදිහට guideline දාගෙන rule එක පේන්න නැත්නම් ඔයාලට පුළුවන් Ctrl+R press කරලා rule එක අරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ react එක vertically සහ horizontally cover වෙන විදිහට guideline දෙකක් දාගන්න. දැන් මම elliptical marquee tool එක තෝරගන්නවා. ඊට පස්සේ මම යනවා අපි කලින් දාගත්ත guideline දෙක cross වුණ point එකට. මෙන්න මේ point එක මම click කරලා මේ විදිහට drag කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහේ selection එකක් add වෙනවා. දැන් මම මේ selection එක මේ face එක cover වෙන විදිහට add කරගන්නවා. ඔයාලට පුළුවන් keyboard එකේ shift key එකත් press කරලා මේ selection එක හරියටම වෘත්තයක් විදිහට දාගන්න. මම දැන් මේ විදිහට selection එක add කරගත්තා. ඊට පස්සේ keyboard එකේ Ctrl J press කරලා මේ selection එකේ duplicate එකක් හදාගන්නවා. ඊළඟට මට ඕනි මේ react එකේ තියෙන ඇහිබැමි දෙක S2 වගේම කට select කරගන්න. ඒකට මම quick selection tool එක පාවිච්චි කරනවා. මේ විදිහට මම quick selection tool එකෙන් ඇහිබැමි වලට S වලට සහ කටට selections දාගන්නවා. මේ විදිහට මම දාගත්ත selections මට pixel දෙකකින් විතර පොඩි කරගන්න ඕනි. මේ දේ මම කලින් tutorial වලදීත් කරලා තියෙනවා. ඒකට මම යනවා select menu එකට. මෙතනින් තෝරගන්නවා modify. මේ modify යටතේ මම යන්නේ contract කියන එකට. මෙතනින් contract by කියන එක pixel දෙකක් type කරගෙන okay කරනවා. එතකොට මේ දාගත්ත selections ටික pixel දෙකකින් පොඩි වෙනවා. මම කලින් tutorial වලදීත් කියලා තියෙනවා මේ විදිහට මම selection එක පොඩි කරගන්න හේතුව තමයි මේ selection එකට පිටින් තියෙන කොටස් add වෙන්නේ නැති විදිහට හරියටම මේ selection එක cut කරගන්න තමයි මේ විදිහට මම contract කරගන්නේ. ඊට පස්සේ කලින් විදිහටම Ctrl J press කරලා මේ selections ටිකෙත් duplicate එකක් අරගන්නවා මම. ඊළඟට මට තියෙන මේ සම්පූර්ණ face එකේම color එක හදාගන්න. ඔයාලට මතක ඇති අපි මුලින්ම elliptical marquee tool එකෙන් selection එකක් දාගෙන duplicate එකක් හදාගත්තා. මම දැන් එන්නේ layer එකට යනවා. ඒ layer එකට ගිහිල්ලා keyboard එකේ Ctrl key එක press කරන් ඉන්න ගමන් මේ විදිහට thumbnail එකට click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ layer එකේ තියෙන content එක වටේට selection එකක් add වෙනවා. මම දැන් මේ selection එකට gradient එකක් add කරගන්න යන්නේ. ඒකට මම යනවා gradient tool එකට. මේ විදිහට gradient tool එකට ගිහිල්ලා ඒකේ option bar එකෙන් මම මෙන්න මෙතන click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් gradient edit එක open වෙනවා. මේ විදිහට open වුණ gradient edit එකේ මෙන්න මේ තියෙන පළවෙනි stop එකට මම double click කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ stop එකට කැමති color එකක් add කරගන්න. මෙතනදී මම color picker එක පාවිච්චි කරලා මේ මූණේ මෙන්න මේ උඩම හරියේ තියෙන color එකක් select කරගන්නවා. ඊට පස්සේ okay කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ මැද හරියෙන් ක්ලික් කරලා තව ස්ටොප් එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ කලින් විදිහට මේ ස්ටොප් එක උඩට ඩබල් ක්ලික් කරලා මෙන්න මේ මැද හරියෙන් කලර් එකක් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ආයෙ ඕකේ කරනවා. මේ විදිහට අන්තිම ස්ටොප් එකටත් මම කලර් එකක් ඇඩ් කරගන්නවා. මෙතනදී මම මෙන්න මේ යට හරියෙන් කලර් එකක් ඇඩ් කරගන්නවා. මේ විදිහට මට අවශ්‍ය කරන කලර්ස් තුන ඇඩ් කරගෙන මෙතන ඕකේ කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන gradient style කිහිපයක්. මෙතනින් මම තෝරගන්නේ දෙවෙනියට තියෙන radial කියන gradient style එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තැනක ක්ලික් කරගෙන ඉන්න ගමන් මේ විදිහට drag කරලා මේ gradient එක add කරගන්න. දැන් මම Ctrl+D press කරලා අපි මේ දාගෙන ඉන්න selection එක deselect කරගන්නවා. දැන් මම ඔයාලට මේ background layer එකේ eyeball mark එක උඩ ක්ලික් කරලා පෙන්නන්න මෙච්චරලා අපි මොකද්ද කරේ කියලා. මේක බලද්දී ඔයාලට පැහැදිලිවම පේනවා ඊළඟට අපිට add කරගන්න ඉතුරු වෙලා තියෙන්නේ මේකේ අත් දෙක. දැන් අපි බලමු අත් දෙක add කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ background layer එකේ visibility on කරගන්නවා. ඔයාලට පේනවා මේ background layer එක දැනට lock කරලා තියෙන්නේ. ඒක නිසා මම මේ lock icon එක උඩ click කරලා මේක unlock කරගන්නවා. ඊට පස්සේ මේ layer එක මේ විදිහට drag කරලා layers panel එකේ උඩටම අරගන්නවා. දැන් අපිට මේ layers panel එකේ උඩින්ම බලා ගන්න හම්බෙන්නේ අපි මුලින්ම add කරගත්ත react එක.
ඊළඟට මම quick selection tool එක පාවිච්චි කරලා මේකේ එක අතක් select කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම අත select කරගත්තා. මේ විදිහට අත select කරගන්න යද්දී අපිට අනවශ්‍ය කොටස select වුණා. ඒ ගැන වැඩි හිතන්න ඕනේ අපි ඒ කොටස් පස්සේ erase කරගමු. මේ විදිහට selection එක දාගත්තට පස්සේ මම කලින් විදිහටම මේ selection එකත් pixel 2කින් පොඩි කරගන්නවා. ඒකට මම select කියන menu එකට ගිහිල්ලා කලින් විදිහටම modify යටතේ contract තෝරගෙන මෙතන pixel 2ක් type කරගෙන okay කරනවා. ඊට පස්සේ Ctrl J press කරලා මේකෙත් duplicate එකක් අරගන්නවා. ඊට පස්සේ අපි මුලින්ම add කරගත්ත react එකට අදාළ layer එක select කරලා මේ අතර selection එකක් දාගෙන ඒ selection එකේ duplicate එකක් අරගන්නවා. මම දැන් අත් දෙකම හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම මුලින්ම add කරපු layer එකේ eyeball mark එක උඩ click කරලා ඒකේ visibility off කරගන්නවා. දැන් අපිට තියෙන්නේ අපි මේ අත් select කරගද්දි අනවශ්‍ය විදිහට select වුණ කොටස් ටික erase කරගන්න. ඒකට මම එක අතක layer එකක් උඩ click කරලා මේ layer mask button එක උඩ click කරනවා. එතකොට මේකට layer mask එකක් add වෙනවා. මේ layer mask එක මම කලින් tutorial වලදීත් ඔයාලට පැහැදිලිව කියලා දීලා තියෙනවා. මේ විදිහට layer mask එක add කරගත්තට පස්සේ මම keyboard එකේ B අකුර press කරලා brush tool එක අරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන foreground සහ background color දෙක keyboard එකේ D අකුර press කරලා default කරගෙන X අකුර press කරලා මට අවශ්‍ය විදිහට මේ colors දෙක මාරු කරගන්න පුළුවන්. මේ විදිහට මම X අකුර press කරලා foreground color එක විදිහට black color එක දාගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය විදිහට මේකේ අනවශ්‍ය කොටස් ටික මම erase කරගන්නවා. මේ විදිහට erase කරගත්ත ඔයාලට පුළුවන් මේ brush tool එකම select කරලා තියෙද්දි මේ විදිහට right click කරලා මේ brush එකේ size එක වගේම hardness එක ඔයාලට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. මේ විදිහට brush කරගෙන යද්දිම ඔයාලට පුළුවන් brush එකේ size එක ඔයාලට ඕනි විදිහට adjust කරගන්න keyboard එකේ open සහ close bracket press කරලා. මේ විදිහට මම අනිත් අත තියෙන layer එකටත් layer mask එකක් add කරලා ඒකෙත් අනවශ්‍ය කොටස් ටික erase කරගන්නවා. මේ විදිහට brush කරලා ඔයා erase කරද්දි ඔයාලට අවශ්‍ය කොටසකුත් erase වුණොත් එහෙම ඔයාලට පුළුවන් ආයෙ keyboard එකේ X අකුර press කරලා foreground color එක විදිහට white color එක දාගෙන ආයෙ brush කරලා ඒ erase වුණ කොටස් ටික ආයෙ add කරගන්න. දැන් මම මේ react එකට අදාළව හැමදේම design කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ මේ අත් දෙක අතරට දාන්න ඕනි logo එක add කරගන්න. මම දැන් මේකට Photoshop logo එක add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට Photoshop logo එක අවශ්‍ය ප්‍රමාණයකට resize කරගන්න. මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන logo එක add කරගත්තට පස්සේ ඔයා ඊළඟට කරන්න ඕනි දේ තමයි මේ logo එක අත් දෙක තියෙන layers දෙකට පහළ layer එකට අරගන්න ඕනේ. මම දැන් මේ Photoshop logo එකට අදාළ layer එක අත් දෙක තියෙන layers වලින් පහළට අරගන්නවා. දැන් අපිට පුළුවන් මේ logo එක Ctrl+T press කරලා free transform අරගෙන අපිට අවශ්‍ය විදිහට resize කරලා අවශ්‍ය විදිහට position කරගන්න. අපි දැන් මේ edit එක සම්පූර්ණයෙන්ම වගේ කරගෙන ඉවරයි. ඒත් අපිට මේක තව ටිකක් තාත්වික කරගන්න පුළුවන්. ඒකට මම මේ අත්වලට shadows add කරගන්නවා. මුලින්ම මම එක අතක් click කරනවා. ඊට පස්සේ ඒකට අදාළ layer එකට ගිහිල්ලා මෙන්න මේ හරියෙන් double click කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ අතේ layer එකට අදාළව layer style window එක open වෙනවා. මෙතනින් යටම තියෙන drop shadow කියන එක මම select කරලා මේකට drop shadow එකක් add කරනවා. මෙන්න මෙතන තියෙන color එකෙන් පෙන්වන්නේ අපේ drop shadow එකට add වෙන color එක. ඔයාලට පුළුවන් මේ color එකට click කරලා මෙතනින් ඔයාලට කැමති color එකක් select කරගන්න. මම මෙතනදී ටිකක් තද තැඹිලි පාට color එකක් තෝරගන්නවා. ඊට පස්සේ මම මෙතන තියෙන settings ටිකත් මට අවශ්‍ය විදිහට ටිකක් වෙනස් කරගන්නවා. මේ විදිහට මට අවශ්‍ය විදිහට වෙනස්කම් කරගෙන මෙතන OK කියන බටන් එකට ක්ලික් කරනවා. දැන් මම එක අතකට විතරයි මේ drop shadow එකක් add කරගත්තේ. මේ drop shadow එක මම දැන් අනිත් අතටත් add කරගන්නවා.
ඒකට මම කලින් ඩ්‍රොප් ෂැඩෝ එක ඇඩ් කරගත්ත ලේයර් එකට රයිට් ක්ලික් කරලා මෙතනින් මම තෝරගන්නවා copy layer style කියන එක. ඊට පස්සේ මම අනිත් අතට අදාළ ලේයර් එකට රයිට් ක්ලික් කරලා මෙතනින් තෝරගන්නවා paste layer style කියන එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රොප් ෂැඩෝ එකම මේ ලේයර් එකටත් ඇඩ් වෙනවා. මෙතනදි මට මේ ඩ්‍රොප් ෂැඩෝ එක පේන්න ඕනි මේ අතට යටින් තියෙන කොටසට විතරයි. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අතට උඩින් තියෙන කොටස් වලත් ෂැඩෝස් බලා ගන්න පුළුවන්. දැන් මට ඕනි මේ අතට උඩින් තියෙන ෂැඩෝස් ටික අයින් කරගන්න. ඒකට මම අපි ඇඩ් කරගත්ත ෂැඩෝ කියන ලේයර් ස්ටයිල් එකට රයිට් ක්ලික් කරලා මෙතනින් තෝරගන්නවා create layer කියන එක. ඊට පස්සේ මම මෙතනින් okay කරනවා. මේ විදිහට layer style එකට රයිට් ක්ලික් කරලා create layer select කරාම වෙන්නේ අපි දාගත්ත layer style එක වෙනමම layer එකක් විදිහට convert වෙනවා. දැන් අපිට තියෙන්නේ layer එකක් විදිහට convert උනේ layer style එකට layer mask එකක් add කරලා අනවශ්‍ය කොටස් ටික erase කරගන්න. මේ විදිහට මම අනිත් අතේ drop shadow එකත් වෙනමම layer එකක් විදිහට convert කරගෙන ඒකටත් layer mask එකක් add කරගෙන ඒ drop shadow එකෙත් අනවශ්‍ය කොටස් ටික erase කරගන්නවා. දැන් මම සම්පූර්ණයෙන්ම මේ KR React එක අපිට ඕනි කරන logo එකක් දාලා අපිට ඕනි විදිහට customize කරගෙනත් ඉවරයි. ඊළඟට මම මේක PNG file එකක් විදිහට save කරගන්නවා. එතකොට අපිට පුළුවන් මේක අපිට ඕනි දෙයකට add කරන්න. මං හිතනවා මේ වීඩියෝ එකනොත් ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති වගේ මේක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මේ වගේ වීඩියෝස් දිගටම බලන මාස්ටර් YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.